සුබ දවසක් කියලා පිළිගන්නවා STL online pro academy එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද වීඩියෝස් බලලා එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකෙන් totally free bitcoin earn කරන්න කියන එක. හොඳයි අපි බලමු. මොකද ගොඩක් කට්ටිය ඉල්ලුවා මොබයිල් එකෙන් කරන්න පුළුවන් එහෙම නැත්නම් bitcoin earn කරන්න පුළුවන් method ඒකත් එක්ක මොකද bitcoin එක කියන්නේ ඔයාලා මේ වෙද්දින් දන්නවා ලොකු asset එකක් නැත්නම් ලොකු currency එකක්. ඒ currency එක ආයෙ නැවත වැඩි වෙන ලකුණක් තියෙනවා. ඒ දෙත් එක්ක ඔයාලට bitcoin එකක් කියන්නේ bitcoin එක earn කරනවා කියන්නේ ඩොලර් 56383ක් තමයි bitcoin එකේ currency එකේ value එක. ඇත්තටම bitcoin එක ගැන කතා කරද්දී ගොඩක් කට්ටියට ඕන වෙලා තිබ්බේ free earn කරන method එක. අද මම genuine method එකක් ගෙනනවා. මේ genuine method එක නම් ඔයාලට 100% totally free ඔයාලට earn කරන්න පුළුවන්. ඒකත් එක්ක මම ඔයාලට method දෙකක් ගේන්නම්. ඔයාලට පළවෙනි method එකේ ලංකාවේ ඉඳන් ඔයාලට earn කරන්න පුළුවන්. අනිත් method එක ඔයාලට ඇත්තටම use කරන්න වෙන්නේ වෙන country එකක විදියට. හැබැයි නමුත් totally free genuine විදියට මේ දෙකේ earn කරන්න පුළුවන්. ඒකත් එක්ක ඒ ගැන කියන්න ඉස්සෙල්ලා එහෙම නැත්නම් SL online pro academy එකේ ඔයාලට එහෙම නැත්නම් මොන හරි value එකක් දෙනවා කියලා හිතනවා නම් එහෙම නැත්නම් ඔයාලට මොන හරි ගන්න දෙයක් තියෙනවා කියලා හිතනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. මොකද ගොඩක් කට්ටිය අපිත් එක්ක ඉන්නවා. ඒකත් එක්ක අපි ලොකු ගමනක් ඇවිල්ලා දිනවා. ඇත්තටම ඒ ගමන අපි ඉස්සරහටත් අනිවාර්යෙන් යනවා. ඒකත් එක්ක මගෙත් එක්ක ඉන්නවා. ඔක්කොමල්ලා මම අනිවාර්යෙන් මොන විදියෙන් හරි earn කරන තැනට මම අනිවාර්යෙන් ගියනවා. ඒකත් එක්ක මම හැමදාම method එකක් ගේනවා. ඒ method එක මම ගෙනාවට වැඩක් නැහැ. ඇත්තටම ඔයා වැඩ කරන්නේ නැත්තම්. ඒ දේ වැඩ නොකර ඔයා කියනවා නම් ඇත්තටම earn කරන්න බෑයි කියලා වැඩ කරන්න ඕන. වැඩ කරන කෙනෙකුට අනිවාර්යෙන් මගේ method එක අනිවාර්යෙන් subscribe කරන්න පුළුවන්. ඒ දේ මතක් කරන ගමන් මම ඔයාලට කියලා දෙන්නම්. කොහොමද එහෙම නැත්තම් මෙන්න මේ bitcoin. ඔයාලට මේ වෙද්දින් bitcoin wallet එකක් නැත්තම් coinbase.com එකට ගිහිල්ලා wallet එකක් ඔයා අනිවාර්යෙන් හදාගන්න. මොකද bitcoin එකක් ඔයාලට ගන්න නම් ඔයාලට wallet එකක් තියෙන්න ඕන. මොකද coinbase ඇත්තටම හොඳයි. යාළුවෝ security එක හොඳයි. ඒ security එකත් එක්ක ඔයාලට පුළුවන් coinbase එකේ wallet එකක් හදාගන්න. coinbase එකට ගිහිල්ලා wallet එකක් හදාගත්තට පස්සේ ඔයා bitcoin earn කරන්න යද්දී ඔයා යන්න ඕන මෙන්න මේ site එකට. මෙන්න මේ site එක නම තමයි cointiply. cointiply කියන මෙන්න මේ website එක හරහා අපිට totally free earn කරන්න පුළුවන්. earn කරන්න කොහොමද කිව්වොත් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක trusted brand එක. එහෙම නැත්නම් මේ කට්ටියත් එක්කන් ඉන්න brands ටික ඔයාලට පේන ඇති මේකේ videos බලලා අපිට bitcoin earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ තියෙන task small task තියෙන්නේ. ඒ task complete කරලා අපිට earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන surveys complete කරලා අපිට earn කරන්න පුළුවන්. ඇත්තම ලොකු method ගොඩක් තියෙනවා මේක earn කරන්න. ඇත්තටම genuine විදියට මේක earn කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකේ වැඩ කරද්දී ඔයාලට දැනගත යුතු සියලුම දේවල් මේකේ A to Z එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. මොකද කියනවනම් ඔයා ගිහිල්ලා මේක Trustpilot එකේ බලන්න 4.8 trusted rate එකක් තියෙනවා. ඇත්තටම genuine විදියට වැඩ කරන්න පුළුවන් genuine site එකක්. ඒ වගේම මේකේ තියෙන සම්පූර්ණ විස්තරය කොහොමද අපි මේකේ වැඩ කරන්නේ. ඒ වගේම පේනවා ඇති ඔයාට loyalty bonus එකක්. ඒ කියන්නේ හැමදාම මේකට log වෙනවා නම් ඔයාට loyalty bonus එකක් මේ කට්ටිය 100% loyalty bonus එකක් ඔයාට මේ කට්ටිය ගෙවනවා. ඒ වගේම ඔයා බලන්න මෙන්න මෙතනින් ඔයාගේ earning එක එහෙම නැත්නම් coin 35000ක් කියන්නේ මේක $35ක් කියන්නේ $35න් උඩ හැමදාම ඔයාට 100%ක interest එකක්. එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති interest earning එකක් මේක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ balance එක මේකේ එහෙම නැත්නම් earning එක ඇත්තටම coin 35000 කියන්නේ සාමාන්‍යයෙන් ඇත්තටම ඔයාලට මාසයක් ඇතුළත මේට එහා ලොකු ගාණක් coin 35000ට වැඩි ලොකු ගාණක් earn කරන්න පුළුවන්. මොකද ඔයාලට small amount එකක් වෙන්න පුළුවන්. හැබැයි නමුත් මේකට 100%ක interest එකක් ඔයාලට මේ කට්ටිය ගෙවනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ deposit කරන්න. එහෙම නැත්නම් deposit කළා ඔයාලට පුළුවන් මේකේ ඒ කියන්නේ 100%ක interest එකට ඔයාගේ මෙන්න මේ bitcoin එහෙම නැත්නම් bitcoin වල 100%ක interest එකක් තමයි මේ කට්ටිය ගෙවන්නේ. ඒ වගේම මේකේ තියෙනවා ඔයාලට පේන ඇති මේකේ reward එහෙම නැත්නම් reward point තියෙනවා. ඒ කියන්නේ වැඩ කරන්න ඔයාලට reward විදිහට points දෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ payment payout ඔයාලට ගන්න පුළුවන්
මෙන්න මේ බිට්කොයින් එහෙම නැත්නම් wallet එකකට ඔයාලට ගන්න පුළුවන්. ඔයාගේ බිට්කොයින් wallet එකට ගන්න පුළුවන්. මම ඒකයි කිව්වේ Coinbase එකේ ගිහලා ඔයාලට බිට්කොයින් wallet එකක් එහෙම නැත්නම් account එකක් ඔයා හදාගන්න. ඒ වගේම මේකේ ඔයාලට පේන විදිහට support එක තියෙනවා. ඒ වගේම 125ක referral commission එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට refer කරන්න පුළුවන් නම් refer කරන්න නැත්නම් ඔයාලට මේක හදාගන්න ගන්න පුළුවන්. ඒකත් එක්ක ඔයාලට referral commission එක මෙතන 125ක් තියෙනවා. ඔයාලට පේන විදිහට සම්පූර්ණ විස්තර මේකේ තියෙනවා. ඒ වගේම ඔයාලට කරන්න තියෙන ගිහිල්ලා මෙන්න මෙතන start now කියලා දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේක 1.7 million මේක use කරලා 17ක් මෙන්න මේ platform එකත් එක්ක ඉන්නවා. ඒ වගේම මේකත් එක්ක ඔයාලට මෙන්න මේ විදිහට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තමයි form එක එන්නේ. ඔයාලට මේකේ first name එකයි email එකයි password එකයි ගහලා මේක account එක create කරගන්න පුළුවන්. create කරගත්තු ගමන් account එක create කරාම මෙන්න මේ විදිහට තමයි dashboard එක එන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ earn කරන්න. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ විදිහට තියෙන්නේ මෙන්න මෙතන earn coin කියන තැන දුන්නාට පස්සේ මෙන්න මෙතන තියෙනවා. ඒ කියන්නේ offers තියෙනවා, surveys තියෙනවා, mobile app ඒ කියන්නේ videos බලන්න තියෙනවා, special offers මෙතන තමයි ඔයාලට service and offers තියෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලගේ referral link එක මෙන්න මෙතන user referral කියන තැනින් ඔයාලට පුළුවන් ඔයාගේ referral link එක ගන්න. ඇත්තටම මේකේ videos බලන්න videos ඔයා ගිහිල්ලා මේකේ videos අතරම බලලා earn කරන්න පුළුවන්. videos ගොඩක් තියෙනවා. ඔයාලට තියෙන්නේ ඒ videos බලලා ඔයාලට පේන නැති මෙන්න මෙතනින් ගියාට පස්සේ ඒ videos ඔයාලට බලන්න ඕන තරම් මේක offers තියෙනවා. TV තියෙන්නේ. ඇත්තට මේ offer එක complete කරලා පස්සේ ඔයාලට coins තමයි එන්නේ. coins එකක් කියන්නේ coins 1000ක් කියන්නේ මෙන්න මේක ඩොලර්ස් එකක්. ඇත්තටම මේක හරහා ලොකු earn කරන්න පුළුවන්. මොකද ඔයා ගිහිල්ලා එහෙම නැත්තම් මේක කියන්නේ ඔයාලට මේ වෙබ්සයිට් එකට එන්න දෙයක් නැහැ. ඔයාලට පේනවා ඇති මේකේ කොහොමද offers වල තියෙන coin 5000ක් ගන්න මෙන්න මේ වගේ කියන්නේ offers service වල ලොකු ගණන් වලින් coins කියනවා. ඔයාලට easily ඇත්තටම earn කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක ඔයාගේ mobile phone එකෙන් පුළුවන්. මොකද කියනවා නම් මෙන්න මේකේ මෙයාලගේ coin tipley එකේ මේ app එක තියෙනවා. ඔයාලට පුළුවන් coin tipley එකේ app එක ඔයාගේ mobile phone එකට එහෙනම් Android එකට ඔයාලට පුළුවන් මෙන්න මේ coin tipley app එක download කරගන්න. ඒ download කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ app එකෙන් එහෙම නැත්නම් ඔයාලා app එක use කරලා ඔයාලට පුළුවන් ඔයාගේ collect ඒ කියන්නේ ඔයාගේ bitcoin earn කරන්න. ඒ වගේම ඔයා ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් coin tipley එක ගැන මොනවාද තියෙන reviews. ඇත්තටම මේකේ මේ පේන ඇති. ඇත්තටම පොඩි වෙලාවක් ඒ කියන්නේ විනාඩි 10ක් විතර වැඩ කරලා තියෙන මේ කට්ටිය ගිහිල්ලා බලපුවම ඔයාලට බලන්න එයාලා විනාඩි 10ක් විතර පොඩි වෙලාවක් වැඩ කරලා සාමාන්‍ය normally මෙයාලා coin 50000 එimhe ලක්ෂ 5ක් විතර මාසෙට හොයලා තියෙනවා. ඇත්තටම ලස්සන වැඩක් හරියට කරන්න පුළුවන් වැඩක්. ඇත්තටම මේ වැඩේ ඔයා කරන්න මොකද මේ වගේ හරියටම මේ වැඩේ coin tipley එකේ කරනවා. ඒ වගේම ඔයාලට payout එකත් ඔයාගේ bitcoin wallet එකට ගන්න පුළුවන්. මොකද bitcoin wallet එකට ගන්නවා වගේ මේකේ තියලා ඔයාලට interest income එකක් ගන්න පුළුවන්. ඇත්තටම හොඳ method එකක්. හැබැයි නමුත් අපි කියමුකෝ අපිට මේවා හරහා විනාඩි 10ක් වැඩ කරා අපිට ඇත්තටම monthly අපි කියමුකෝ ඩොලර් 100ක් විතර අපි කියමුකෝ earn කරා කියලා. ඇත්තටම අපිට ඩොලර් 100ක් earn කරලා ඩොලර් ඇත්තටම genuine විදිහට මේවා earn කරන්න පුළුවන්. හැබැයි අපි ඩොලර් 100 කියන තැන ඉඳලා හරියන්නේ නැහැ. අපි යන්න ඕන මාසෙට ඩොලර් 2000 3000 කියන තැනට. ඔයාලා කැමති නම් ඒ තැනට යන්න මම ඔයාලට හැමදාම කියන්නේ genuine විදිහට අපි මේවත් කරන්න ඕන. මේවා කරන අතරතුරේ මම කිව්වා බෝවල් එක වගේ ඉන්න ඕන. හැමතැනම අපි හැමදේම කරන්න ඕන. එකක් බදන් ඉඳලා වැඩක් නැහැ. හැමදේම අපි කරපුවාම අපිට ඉන්කම් මාර්ග ගොඩක් එනවා. ඒ දෙත් එක ඊළඟ මෙතඩ් එක කියන්නේ ඉතින් ඔයාලට මතක් කරනවා කැමති නම් SL online bro ආව ගමන එහෙම නැත්නම් YouTube එක හරහා earn කරන්න කැමති නම් YouTube එක ගැන ඔයාලට A to Z දැනගන්න ඕන. ඇත්තටම earn කරන්න කවුරුත් කියලා දෙන්නේ නැති එහෙම නැත්නම් ඒ secret ටික දැනගන්න ඕන නම් කැමති කෙනෙක් ඉන්නවා. ඇත්තටම earn කරනවා නම් ලොකු ගණන් වලින් අපි earn කරමු. මේ විදිහට earn කරන්න පුළුවන්. හැබැයි කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මගෙත් එක්ක join වෙන්න. මොකද ඔයාලට selling වලින් ඩොලර් 1000ක් 1500ක් මාසෙට එනවා නම් profit එකක් ඔයා එතන stable වෙනවා. stable වුණාට පස්සේ ඔයාලට ලොකු income වලට ඊට එහා යන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් selling එහෙම නැත්නම් drop shipping A to Z learn කරන්න. ඒ වගේම මගේ support එක ගන්න කැමති නම් ඕනම කෙනෙකුට මෙන්න මේ drop shipping master course එකට join වෙන්න පුළුවන්. drop shipping master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. link එක ගියාම ඔයාලට මෙන්න මේ drop shipping master course එකට join වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ පළවෙනි recommendation එක තමයි YouTube එක. ගොඩක් දේවල් වෙනස් කරා YouTube එක කියන තැන
ඒ කියන්නේ කැමති නම් YouTube එක හරහා earn කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝස් එකට join වෙන්න. ඇත්තටම මේවට කැමති කට්ටිය විතරක් join වෙන්න. බල කිරීමක් නැහැ. මම අනිවාර්යෙන්ම මේ join වෙන කට්ටිය මම අනිවාර්යෙන් කොට දානවා. මොකද කියනවනම් මෙන්න මේ YouTube මාස්ටර් කෝස් එක ඔයා කවදා හරි කොහොමද ස්ටඩි කරන්න આવොත් බලන්න A to Z genuine විදිහටම හදලා දෙනවා. ඒ වගේම තමයි dropshipping master course එක. ඒ වගේම ඔයාලට මේ courses දීලා එහෙම නැත්නම් YouTube course දීලා dropshipping course දීලා මම පැත්තකට වෙලා ඉන්නේ. මෙන්න මේ එහෙම නැත්නම් ඔයාලට YouTube එකේ post එකේ තියෙන ප්‍රශ්න ටික SL YouTube Facebook group එක හරහා solve කරනවා. ඒ වගේම dropshipping master course එකේ තියෙන ප්‍රශ්න dropshipping master course එක හදපු මෙන්න මේ group එක කරා මම solve කරනවා. අනිවාර්යෙන් ඔයාලට මාව direct contact කරගන්න පුළුවන් WhatsApp. ඒ වගේම dropshipping කරනවා නම් අනිවාර්යෙන් මේකට join වෙන්න. මොකද මේකේ winning product මම update කරනවා. ඔයාලට ගැටලුව තමයි product හොයාගන්න එක. මම product එක ඔයාලට මේක upload කරලා එහෙම නැත්නම් update කරනවා. ඒ නිසා ඔයාලට මේකේ ලොකු advantage එකක් ගන්න පුළුවන්. ඔයා $1000 වෙනකම් මම ඉන්නවා ඔයත් එක්ක. ඒ වගේම වෙනම වීඩියෝ සීරීස් එකක් එතනනවා කැමති කට්ටියන්ට මේකට join වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේවට එන්න කියලා බල කරන්නේ නැහැ. කැමති කෙනෙකුට සක්සස් වෙන්න ඕන නම් අනිවාර්යෙන් එන්න. මගේ පාත් එකක් තියෙන මම මේ පාත් එක මම ඔයාව අරගෙන යන්න. ඔයාලට ඒ දේත් මතක් කරන ගමන් කැමති නම් join වෙන්න. මේ වීඩියෝ description එකේ link එක තියෙනවා. ඒ වගේම අනික් method එක එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේකේ point tip එකේ හොයනවා වගේම ඔයාලට වෙන්න ගන්න පුළුවන් මෙන්න මේ survey time කියන සයිට් එක හරහා ඇත්තටම අපිට earn කරන්න පුළුවන්. අපිට earn කරන්න පුළුවන් කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ pay out. එහෙම නැත්නම් Coinbase එකට අපිට pay out ගන්න පුළුවන්. Amazon එකට අපිට ගන්න පුළුවන්. ඇත්තටම target.com එකේ අපිට gift card එකක් විදිහට PayPal එකට ගන්න පුළුවන්. ඒ විදිහට මේකේ withdrawal තියෙනවා. හැබැයි ඔය ගිහිල්ලා මේකේ Trustpilot එක බලුවත් මේකේ 4.5 review rate එකක් තියෙනවා. ලොකු කට්ටියක් මේකත් එක්කන් ඉන්නවා. මේක ඇත්තටම මේක හරහා earn කරන්න පුළුවන්. හැබැයි නමුත් පොඩි ලිමිටේෂන් එකක් තියෙනවා ලංකාවේ කට්ටියන්ට. මොකද කියනවනම් ලංකාවේ කට්ටියන්ට මේකේ සර්විස් වෙන ප්‍රතිශතය අඩුයි. කවුරු හරි කාට හරි පුළුවන් නම් මේක VPN එක දාලා මේකට log වෙලා VPN එක විදිහට වැඩ කරන්න පුළුවන් නම් මෙන්න මේ survey times කියන එක හරහා අපිට ලොකු වෙනින් එකක් ගන්න පුළුවන්. මොකද අපේ Coinbase එහෙම නැත්නම් Bitcoin wallet එකට මේක withdrawal එක ගන්න පුළුවන් නිසා අපිට කිසිම කේස් එකක් නැතුව අපේ withdrawal එක එතනට අරන් පස්සේ අපිට ගන්න පුළුවන්. ඒකත් එක්ක කැමති කට්ටිය මෙන්න මේ site දෙකම use කරන් site දෙක හරහා ඔයාට Bitcoin total free earn කරන්න පුළුවන්. හැබැයි ඔයාලා total free earn කරනවා මෙතනින් income එක. ඒ වගේම ලොකු income වලට යනවා නම් අනිවාර්යෙන් අර වගේ income වලට යන්න. ඒ income හදන ගමන් මේවා හදන ගමන් ඒවත් කරන්න. ඒක තමයි success වෙන තියෙන මාර්ගය. ඒකත් එක්ක කීවදේ තේරෙන්නේ නැති මොතේන නම් තියුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේ genuine method එක කරවලට ගන්න පුළුවන්. ඒකත් එක්ක තාමත් SL online Pro academy එක subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒකත් එක්කම අදට ගිහිල්ලා එන්නම් තවත් දවසක අලුත් වීඩියෝත් එක හම්බ වෙන බලාපොරොත්තු වෙන සියලු දෙනාටම සුබ දවසක්.